ගේම් ගහන්නම හොඳ මොනිටර් එකක් කොහොමද තෝරගන්නේ low budget වලින්? ඉතින් අද වීඩියෝෙන් කියලා දෙන්නේ කොහොමද ගේම්ස් ගහන low budget මොනිටර් එකක් තෝරගන්නේ කියන එක. ඉතින් තමන් මගේ channel අලුත් නම් subscribe කරන්න තමයි කරන්න එපා. ඉතින් බලමු එහෙනම් ගේම්ස් ගහන්න තෝරගන්න ඕනේ low budget මොනිටර් වල තියෙන ලක්ෂණ මොනවද කියලා. ඉතින් පළවෙනි දේ තමයි මේකේ hertz එක. ඉතින් අනිවාර්යෙන් මේ ඔයා තෝරගන්න low budget monitor එකේ hertz එක කීයද කියන එක තමයි විශේෂත්වය වැදගත් වෙන්නේ. මොකද මේ hertz කියන එක ඔයාගේ FPS මත රඳා පවතින හින්දා. ඉතින් ඔයාලට අනිවාර්යෙන් ඔයා ගේම් සෙල්ලම් කරනකොට අනිවාර්යෙන් 60 hertz 75 hertz වගේ monitor එකක් අනිවාර්යෙන්ම ඕනි වෙනවා. ඉතින් එහාට යනවා නම් ඔයාට හොඳ hertz අගයක් තියෙන monitor එකක් තෝරගන්න නම් gaming වලට වෙන monitor එකක් තෝරගන්න ඕන. ඉතින් මේ gaming වෙන වලට වෙන monitor එක තෝරගැනීමේදී මේ price එක සාමාන්‍ය low budget monitor එකට සාපේක්ෂව මිල අධික වෙනවා. මොකද මේවා V-Sync, G-Sync, FreeSync කියන දේවල් අඩංගු වීමත් එක්ක. ඉතින් එහාට ගිහිල්ලා අනිවාර්යෙන් ඊළඟට වැදගත් වෙන දේ තමයි අපි ගේම් සෙල්ලම් කරනකොට ඊළඟට වැදගත්ම වෙන අංගය තමයි resolution කියන එක. 720p වෙන්න පුළුවන්, 1080p වෙන්න පුළුවන්, 2K වෙන්න පුළුවන්, 4K වෙන්න පුළුවන්. ඉතින් මේ කොයි වගේ resolution එකකට ගියත් අනිවාර්යෙන් මේ resolution එකත් අපිට වැදගත් වෙනවා. ඉතින් ඔයා තෝරගන්න monitor එකත් එක්ක. ඒ අය සහ ඉතින් ඔයා තෝරගන්න monitor එකේ aspect rate එක. ඔයාලට මතකයි ඉතින් මම මීට කලින් කරා aspect rate එක කියලා වීඩියෝ. ඉතින් ඔයාලට උඩ තියෙන කාඩ්ස් එකට ගියොත් අනිවාර්යයෙන් ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක්ක අනිවාර්යෙන් ඔයාලට මොනිටර් තෝරගැනීම සැලකිලිමත් වෙන්න වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට 1280 720 කියන resolution එක එන්නේ 720p මොනිටර් වලට 1920 1080 කියන resolution එක එනවා 1080p වගේ මොනිටර් එකකට. ඉතින් ඊළඟ දේ තමයි ඔයාගේ මොනිටරේ තියෙන ඉන්පුට් සංඛ්‍යාව. ඒ කියන්නේ ඔයාගේ මොනිටරයට දෙන්න පුළුවන් ඉන්පුට් ගන්න මොනවද කියන එක. ඉතින් ඔය මොනිටර අනිවාර්යයෙන් VGA port එකට අමතරව ගොඩක් DVI port එක සහ DMI වගේ පෝට්ස් අනිවාර්යෙන් දැක්ගැනීමේ හැකියාව දෙනවා. HDMI පෝට් එකට අමතරව ඉතින් ගියාට පස්සේ අනිවාර්යෙන් මෑතකින් ඉඳන් දෙන අලුත්ම ඔප්ෂන් එකක් ඔයගොල්ලෝ දැනගන්න ඇති. ඩිස්ප්ලේ පෝට් එක. ඩිස්ප්ලේ පෝට් එකට අමතරව USB type C වගේ කනෙක්ටර් එකක් වලට හොඳ මොනිටර් වල දැකගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පෝට් සහ මේ දේවල් එන මොනිටර් ගොඩක් වෙලාවට ප්‍රයිස් එකේ එන්න වැඩි වෙනවා. ඉතින් මේ දේවල් එක්ක අනිවාර්යෙන් ගේම් සෙල්ලම් කරන්න යනවනම් අපිට මේ පෝට්ස් කියන වැඩ ගන්න. මොකද මේ එක එක පෝට්ස් වලින් ගන්න අවුට්පුට් එකත් එක්ක එන ඔයගොල්ලන්ට picture quality එක අනිවාර්යෙන් වැඩි වෙනවා මේක එක ports වලින් ගන්නකොට. උදාහරණයක් විදිහට ඔයා VGA port එකෙන් ගන්න output එක වගේ නෙමෙයි HDMI port එකක use කරලා ගන්න output එක ගොඩක්ම high quality picture rate එකකින් දැකීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි සාමාන්‍ය low budget monitor එකක් තෝරගද්දී අපි සැලකිලිමත් වෙන දේවල්. ඉතින් ඉතින් එහාට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ monitor එකට IPS සහ curve වගේ ගති ලක්ෂණ තියෙනවා ගොඩක්ම හොඳයි. ඔයා තෝරගන්න monitor එක budget එකට ඊළඟට තමයි budget එක. ඉතින් ඔයා තෝරගන්න monitor එක ඔයා බලන්න ඔයගේ budget එක කොහොමද කියලා. ඒක රුපියල් 10000ක් වෙන්න පුළුවන් 20000ක් වෙන්න පුළුවන්. තෝරගන්න ප්‍රයිස් එකත් එක්ක බලන්න ඔයාලට දෙන ෆීචර්ස් මොන වගේද කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ දෙන ෆීචර්ස් එක ඔයගලන්ට සමහර ෆීචර්ස් තමයි ඔයාගේ මොනිටර් එකේ ඉන්බිල්ට් සවුන්ඩ් එන්න පුළුවන්, USB පහසුකම එන්න පුළුවන්. මේ වගේ දේවල් ගොඩක් මේ විදිහට දෙන මොනිටර් එක අපිට දැක් ගැනීම හැකියාව තියෙනවා. ඉතින් කොහොමද මේ වීඩියෝ හොඳයිද? එහෙනම් අනිත් අයට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් තමන් මගේ channel එක අලුත් නම් subscribe කරලා තියන්න තමන් කරලා මේ වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. හම්බෙන්න අලුත් වීඩියෝ ඔයගලන්ට සුබ දවසක්.